told your friend you're not okay? And tell me what's wrong and why you never said you felt that way. And guess ආයුබෝවන් කියලා පිළිගන්නවා දත් මගේ ඩිරිෂාම්ප්‍රෝ YouTube channel එකට ඔබ සෑම දෙනාම ඉතින් දැන් ගොඩක් අය ප්‍රශ්නයක් වෙලා තියෙනවා affiliate marketing කරන්න ගියාම හරි tool එකක් ඒ කියන්නේ හරියට එයාට traffic එකක් ගන්න විදියක් නැහැ. ඉතින් ඒක හින්දා මම හිතුවා ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ මේක දන්නවත් ඇති සමහරක් අය දන්නේ නැතුව ඇති. ඉතින් Snap කියන වෙබ්සයිට් එක දැන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක හරහා ඔයාට පුළුවන් ඔයාගේ අමතර ට්‍රැෆික් එකක් ඔයාට ලබා ගන්න. ඔයාට ආටිකල් එකක් ලියන්න බැරි නම් ආටිකල් එකක් ලියපු කෙනෙක්ගෙන් නිවැරදි ආකාරයට ලියලා තියෙන ආටිකල් එකක් අරගෙන ඒ හරහා අපි ඇෆිලියේට් ලින්ක් එක දාලා අපිට පුළුවන් කිසි ප්‍රොෆිට් එකක් ගන්න. ඒක ගැන කියලා දෙන්න තමයි අද මම ඔයගොල්ලන්ට අවිලා තියෙන්නේ. හරි. වැඩි කතා නොකර අපි යමු බලන්න අද මොකද මේ සයිට් එක කියලා. ඔයාලට පේනවා ඇති මෙතනට ආවට පස්සේ ඔයාලට Sniply කියන සයිට් එක තමයි මම ඔයගොල්ලන්ට අද ගෙනාවේ. ඉතින් ගොඩක් අය ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් affiliate දාලා තියෙන කමෙන්ට්ස් දාලා තියෙනවා. අපි සේල් කරන්න හැදුවට අපි affiliate link එක ප්‍රොමෝට් කරන්න හැදුවට අපිට affiliate link එක ප්‍රොමෝට් කරගන්න විදිහක් නැහැ කියලා. ඒකයි මම යාළුවට මුලින්ම කිව්වේ. ඇත්තටම අපිට ඔය කාලෙම තිබ්බා මොකද affiliate link එකක් ප්‍රොමෝට් කරන එක ලේසි නැහැ. සාමාන්‍යයෙන් බාන්න පෙන්නලා යවලා ගන්න මේ link එකක් කරහම ගන්න ඒකට ලොකු risk එකක් තියෙනවා. ඉතින් මුලින් පොඩි දෙයක් කියන්නම්. වැඩි ගණන් වලට තියෙන ඒවා නැතුව සාමාන්‍ය ටිකක් තරම අඩු product price එකක් තියෙන එකක් බලලා ඕල්ලම් සේල් කරන්න ගන්න. එතකොට ඔයාට පුළුවන් කස්ටමර් දිගටම ඔයත් එක්ක රිලේෂන්ෂිප් එකක් ඇති වුණාම ඔයාට පුළුවන් වැඩි ගානකට items තියෙන links අරගෙන දාන්න. හරි. ඉතින් ඒකයි මට ගොඩක් ඔයගොල්ලෝ පැහැදිලි කරන්න ඕන කලේ. ඉතින් Snap කියන සයිට් එකෙන් අපිට ලොකු benefit එකක් තියෙන්නේ මේක මේ වගේ ඉන්ටර්ෆේස් එකක් නෙමෙයි වාට එන්නේ. සාමාන්‍යයෙන් මම දෙන කවුට් එකලා පෙන්නන්න ඔයාට එන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මේ ඉන්ටර්ෆේස් එක තමයි ඔයාට එන්නේ මෙතන sign up වෙන්න කියලා. හරිම ලේසි පහසුයි යාළුවනේ ඔයාට මේකේ sign up වෙන්න පුළුවන්. මෙතන Snap කියන එකට අපේ නැති මෙතන customize tabs, customizing big and analytics, optimize and publish tools, URL, link shortener ඔක්කොම තියෙනවා. affiliate manager, sleeker brand, small business, e-commerce agencies, pricing block එයාලගේ හැමදේම තියෙනවා. ඉතින් අපි පල්ලෙහාට මේක ස්ක්‍රෝල් කරනකොට ඔයාලට පේනවා get start free කියලා තියෙනවා. sharing short links and drive conversations. කියන්නේ මෙයාලගේ ලොකු organic traffic එකක් තියෙනවා. මම ඔයාලට පෙන්නන සිගනල් වෙබ් එකේ මේ වෙනකොට මේකට තියෙන ඉල්ලුම කොහොමද කියලා යාළුවනේ. ඉතින් ඔයාලට පේනවා ඇති සිමිලර් වෙබ් එකේ ඔයාලට දැන් පොඩක් නෝට් දෙනවා. right. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ස්ටෙප් එකට තියෙන ඉල්ලුම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර කට්ටියක් මේකට එන්ගේජ් වෙලා තියෙනවද කියලා ඔයාලට බලාගෙන ඉන්න හැකියාවක් තියෙනවා. ඉතින් උදාහරණයකට ඩිස්ටෝ ගෲප් එක මම කරපු වීඩියෝ එක පේනවා ඇති මේකේ 628යි K ඉන්නවා. ඉතින් ලොකු මිලියන ගණන් නැතුණාට මේකෙන් අපිට ලොකු බෙනිෆිට් එකක් තියෙනවා පේනවා ඇති. මේ කට්ටිය ලස්සනට ග්‍රෝ කරගෙන යනවා. ඒගොල්ලන්ගේ තියෙන link එක මේ හරහා ප්‍රොමෝට් කරගෙන යනවා. ඉතින් මේ අතරිත් ඒවටම sites වගේ. ඉතින් මේ sites ගැන මම ඉස්සරහට අරන් ඉන්න. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහාට සතු පාට බටන් subscribe button එක click කරලා ලැබෙන notification එක bell එක all කියලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ එකක් ඔයාලට එන්නේ හැකියාවක් තියෙනවා. ඔගේ මේක දන්නේ නැතිවට share කරන්න. එයාලට මේ දැනගන්න. ඔයාලා මතරින් දැනගන්න ඕන මේ දේ share කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති වැඩියෙන්ම මේකට එන්නේ invested traffic එක 22.35ක් point තියෙනවා. ඉතින් 100ට අද global rank එකක් තියෙනවා. ඇත්තටම මේකට අනිත් ඒවාත් එක්ක බලනකොට ඔයාලට පේනවා ඇති මේක bonus rate එක දින package visit එක දින 2.29ක්. ඉතින් global rank එක තියෙනවා
11,684 කන්ට්‍රි රෑන්ක් එක 60,160 එකක් තියෙනවා. කැටගරි රෑන්ක් එක තියෙනවා 5,284. ඉතින් මේක පටන් ගන්නේ 2014. ඉතින් හොඳ සයිට් එකක් යාළුවනේ. අපිට දැන්ට ට්‍රස්ට් කරලා අපිට මේ ලියන 10ක් කැට කරපු කළා තමයි මේක මේගොල්ලෝ පටන් ගෙන තියෙන්නේ. ඉතින් ඇත්තටම හොඳ බෙනිෆිට් එකක් Sniply කියන සයිට් එක. ඇත්තටම මේ සයිට් එකේ ඔයගොල්ලන්ට ලොකු බෙනිෆිට් එකක් තියෙනවා. රයිට්. මම දැන් කියලා දෙනවා මට මේකට ලොග් වෙන විදිහ. මම නම් ලොග් වුණේ ආවනේ මෙතනින් get started දෙන්න. get started දීලා ඔයාලට නම් මේ free plan එකද ඔයාලට buy කරන්න පුළුවන්. basics, pro, business, emergencies මම කියලා දැම්මා මේවට යන්න එපා යාළුවනේ. ඔයාලා මුලින්ම free plan එක ගන්න. ඊට පස්සේ ඔයා යම් කිසි earning එකක් ගත්තට පස්සේ ඔයාලට මේ හතරෙන් ඕනම එකක් ඔයා ගන්න. එතකන් ඔයා free plan එකේ මෙතන sign up කියලා දෙන්න. sign up කියලා දුන්නාට පස්සේ ඔයාලට පේනවා මෙතන Google එක වෙනවා, Twitter එක වෙනවා, Facebook එක වෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට මෙතන full name එක, email එක, password එක දීලා ඇතුල් වෙන්න පුළුවන්. නැත්නම් ඔයාලට Google එක කරා මෙතන Google click කරාම Google එකේ ඔයාගේ අදාළ mail එකට එයාලා පන්නේ කෙලින්ම එයාලා redirect වෙනවා. ඒ හරහා ඔයාලට පුළුවන් ඔයාගේ Snap කියන site එකට log වෙන්න. right. මේ තියෙන්නේ මගේ site එක. මම ඉස්සෙල්ලා log වෙලා හිටපු site එක. ඉතින් මේ වගේ ඔයාලත් මේ account එක හදාගත්ත පස්සේ ඉතින් අපි බලමු කොහොමද මේකට අපේ link එක ඇතුල් කරන්න කියලා. හරි. මෙතෙන් ඔයාලා හැමෝම දන්නවා Quora එකේ අපි මොකක් හරි රිසර්ච් කරනවා. අපි මොකක් හරි ටයිටල් එකක් ගැන අපි රිසර්ච් කරනවා. දැන් මේ දවස්වල සාමාන්‍යයෙන් සෝෂල් මීඩියා එක ගෝ කරගන්නේ කොහොමද කියලා අහන්නේ. ඉතින් ගොඩක් දෙනාට ලොකු ප්‍රශ්නයක් කියලා දෙනවා සෝෂල් මීඩියා එකක් ගෝ කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ගහන්න what the best social medias ranking කියලා. එහෙම පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේකක් තියෙන එකක් බලලා ඔයාලට මෙතනින් දෙනවා මම මෙතන මේ පොඩි ගන්නවා manage social media management කියන එක අරගෙන මම මෙතනින් අරගෙන මේක copy කරනවා. copy කරලා මම Google එකට ගිහිල්ලා control එකයි V එක දාලා paste කරනවා. paste කරලා මම control enter එක ඔබනවා. ඊට පස්සේ මෙතන දීලා තියෙනවා top social media marketing apps කියලා. මම මේක වෙන folder එකකට ගන්නවා. folder එකට අරන් බලන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති දැන්ට තියෙන හොඳම social media apps ටික. හරි. ඉතින් දැන් සාමාන්‍යයෙන් මෙතන social media apps ටික පේනවා. දැන් අපිට ඕනි blog එකක් සාමාන්‍යයෙන් review එකක් ලියලා තියෙන එකක්. ඒකෙන් හින්දා මම මෙතන ගහනවා article කියලා. මොකද අපිට article එකක් තමයි පොඩක් suitable වෙන්නේ අපේ link එකට. එතකොට මෙන්න මේක හොඳයි කියලා හිතනවා මම. මේ article එක 3 days article එකක් තියෙන්නේ ආධුනික investment users line එකක් වගේ. මෙතනින් ගන්නවා මේක. පොඩ article එකක් බලලා ගන්න හොඳ එකක්. මම ඔයගොල්ලන්ට පෙන්නන්න ඕන හින්දා මම දාන්නේ. right. ඉතින් මේ article එක හොඳයි. මේක විස්තරයක් තියෙනවා පොඩි. subscribe කරලා login කරන්න. එතකොට තියෙන my social management posting කියලා තියෙනවා. right. මම මෙන්න මේක ගන්නවා. මේක හොඳයි. අරගෙන පොඩ්ඩක් විස්තර කරලා තියෙනවා. ඒ හොඳ එකක් මේක බලනවා. තව එකක් බලනවා. ඒ වගේ දෙක තුනක් ඕගොල්ලෝ බලලා ගන්න හරියට පොඩ්ඩක් ආටිකල් හොඳට තියෙනවා. මේ පොඩ්ඩක් විග්‍රහ කරලා තියෙනවා. ඉතින් ඒකක් බලලා ගන්න. එතකොට පොඩ්ඩක් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ දෙකේ මොකක්ද කියලා. මම මෙතනින් ගන්නවා මෙන්න මේක. line up කියලා තියෙනවා. right. කමන්නේ මම මේක ගන්නවා. මේක පොඩ්ඩක් eye catch තියෙන හින්දා මම පොඩ්ඩක් මේක ගන්නවා. මේක eye catch අඩුයි. ඒක හින්දා හරි මම මෙතන URL එක copy කරගන්නවා. copy කරගෙන ඉවිල්ලා මම snap එකට යනවා. snap එකේ වල පේනවා ඇති head එකේ මෙතන enter the URL කියලා තියෙනවා. මෙතන control V එකෙන් paste කරන්න. ඊට පස්සේ create snap කියන එකට යන්න. right. ඊට පස්සේ ඒකම ක්ලික් කරාම ඔයාලට පේනවා මෙතන දකුණත පැත්තේ ඉන්ටර්ෆේස් එකේ මේ වෙබ්සයිට් එක. හරිද?
මේ තියෙන සයිට් එක. ඉතින් මෙතන ආවට පස්සේ එතන තියෙන පොසිෂන් එකයි ඒකේ ඔක්කොම තියෙනවා. ඒ ලින්ක් එකත් මෙතන ඇඩ් වෙලා තියෙනවා. ඔයාලට පේන්නේ නැති. ඉතින් මෙතන තියෙනවා දැන් මෙතන ඔයාලට පුළුවන් management කියලා දාලා මෙතන ඔයාලට පුළුවන් මෙතන මොකක් හරි එකක් ඔයාලට ටයිප් කරන්න පුළුවන්. ඔයාලා මෙතන උදාහරණයක් ටයිප් කරන්න පුළුවන්. ටයිප් කරනකොට පේනවා ඇති මෙහෙම මම දැන් ටයිප් කරපු ටයිටල් එකක් තියෙනවා. ඉතින් මගේ ටයිටල් එක. ඉතින් ඒක ගහන්න දෙයක් නෑ. ඒක ගහන්න එතන තියෙනවා. ඉතින් ඒකෙන් ඉඳලා මෙතන ක්ලික් here කියලා ඔයාලට ඕන මේක වෙනස් කරන්න පුළුවන්. කස්ටමයිස් ගිහිල්ලා ඔයාලා අදාළ මේකක් දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන යකට ඔයාලට පේනවා ඇති මෙතන ඔයාගේ රෙෆරල් ලින්ක් එක දාන්න. මගේ රෙෆරල් ලින්ක් එක මේක තියෙන්නේ. මේ රෙෆරල් ලින්ක් එක මගේ. ඉතින් මේ රෙෆරල් ලින්ක් මම මෙතනට දානවා. කොපි කරලා තියෙනවා. මම කන්ට්‍රෝල් එක දාලා පේස්ට් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මේක ලස්සන ස්ක්‍රෝල් කරනකොට මේක එහෙම අරගෙන යනවා. ඊට මෙතන ස්නැප් කරනවා. ස්නැප් කරාම ඔයාලට මෙන්න වගේ හම්බ වෙනවා කෙලින්ම URL එක. මේ URL එක තමයි මේ affiliate marketing කරනවා නම් මම social media හරහා කොහෙවත් හරහා ලොකු traffic එකක් ගන්න පුළුවන් යාළුවනේ මේ URL එක හරහා. ඉතින් ඔයාලට ඇත්තටම විනාඩි 5ක්වත් මහන්සි වෙන දෙයක් නෑ. ඇත්තටම මොකද මේකේ ඔයාලට කිසිම බ්ලොග් එකක් දාලා ඒ හරහා ඔයාගේ link එක දාලා එතන කැදගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතනට කියලා බලන්න පුළුවන් visit the link කියන සයිට් එකට ගියාම අපිට ඒ සයිට් එකට ආවට පස්සේ ඔයාලට පේනවා මෙතනින් මම ඒ දාලා තිබ්බ මේ සයිට් එකේ අදාළ මේ රූප රාමු. ඉතින් මෙතන තාම මම ඔකේ කරලා නැති හින්දා මම ඔයාලට මෙතනින් පෙන්නන්න එකට ගිහිල්ලා මොන වගේද පේන්නේ කියලා. right මෙතනට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ තමයි ඒක පෙන්නන්නේ. පේනවද? ඉතින් මේ වගේ තමයි ඒක පෙන්නන්නේ. මේ තියන්නේ අපේ දාලා තියෙන Sniply කියන සයිට් එකේ ලෝගෝ එක සහ ඒකේ අදාළ ටයිටල් එක social media management tools කියන එක. මෙතන click here කියලා අදාළ කස්ටමර් ගිය ගමන් කෙලින්ම rotate වෙන්නේ මගේ landing page එකට. landing page එක හරහා මගේ affiliate link එකට එයා click කරපු ගමන් මෙතනින් මට traffic එකෙන් එයාගේ මේකයි enter email address එක දීපු ගමන් එයාට කෙලින්ම මගේ affiliate link එක එයාට හම්බ වෙනවා. ඊට පස්සේ affiliate link එක එයා click කරපු ගමන් කෙලින්ම එයා මට එයාගේ commission එක මට එනවා. ඉතින් ඒ විදිහට තමයි යාළුවනේ අත්‍තරම අපි Sniply කියන site එක හරහා අපේ affiliate product එකකට traffic එකක් හදාගන්නේ. මම හිතනවා ඔයගලන්ට අද ගෙන වීඩියෝ ක්ලිප් එක තේරෙන්නේ නැති කියලා. තේරුම් නැති තැනක් තියෙනවා නම් කරුණාකරලා මට යටින් කමෙන්ට් කරන්න. ඔයගලන්ගේ කමෙන්ට්ස් මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මේක subscribe කරලා නැතුව යන්න එපා. මොකද මේක subscribe කරන්න මේක ඔයගලන්ට වටින දෙයක්. මොකද අපි හංගන්න නැතුව හැමදේම අපි ඊට දාන්නේ. මොකද මේ රටේ තියෙන මිනිසුන්ගේ ලොකු ගණන් කඩාගෙන යන process කියන හින්දා ඒව නැති කරන්න. ඉතින් ඒකට ඔයගලන් සහයෝගයක් දක්වන්න කියලා මම හිතනවා. ඉතින් මම හිතනවා ඔයගලන් මේකෙන් දෙයක් ගන්න ඇති කියලා. මොකද මේවා ලක්ෂයක් දීලා ගන්න බැරි secret tricks. ඉතින් ඒක හින්දා එකක් මතක් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ අද රටේ වෙලා තියෙන දේ ගැන හිත ඉන්න නැතුව පුළුවන් තරම් ඉක්මනට එක්කෝ ඔයා eBay කෙනෙක් නම් බොනන්සා කරන කෙනෙක් නම් ඔයා IC කරන කෙනෙක් නම් IC eBay බොනන්සා සස්පෙන්ඩ් වුණා කියලා බලන් ඉන්න නැතුව අනිත් platform වලට ඇවිල්ලා ඒ platform වල earnings පටන් ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් හොඳ ගමනක් යන්න. මොකද හැමදාම එකම තැන හිටියොත් ඔයගලන්ට ජීවිතේ ජය ගන්න බැරි වෙයි. මේ කොයරකින සයිට් එකේ ඇත්තම ලොකු
මිලියන ගානක ට්‍රැෆික් එකක් එන සයිට් එකක්. ඉතින් මේ හරහා පුළුවන් අපිට අපේ අදාළ ඇෆිලියේට් ලින්ක්ස් වලට ලොකු ට්‍රැෆික් එකක් අපිට කෝඩිනේට් කරගන්න. ඉතින් ඇත්තටම ලොකු බෙනිෆිට් එකක් වෙනවා. ඒක හින්දා අනිවාර්යෙන් පුළුවන් නම් ඔයගොල්ලෝ මේ සයිට්ස් වල වැඩ තියෙන සයිට්ස් වල වැඩ කරලා earning එකක් ගන්න බලන්න. ගන්න බැරුණා කියලා බොරු වෙන්න එපා. මොකද ඔයා පීනන තරමට තමයි ඔයාලට පීනන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද සෝෂල් මීඩියා වලට ඇවිල්ලා අදම සංයන්ත කරන්න ඉන්නවා. මේක කොහෙත්ම කරන්න බෑ අඩුවනේ. ඔයාලට කියන්න මටවත්. ඉතින් අපි හැමෝම හැම දෙයකම පරිණත වෙන්න ඕනේ. එතකොට තමයි අපිට යම් කිසි ගානක් හරි පාවන්න පුළුවන් වෙන්නේ. ඉතින් අදට ගෙන වීඩියෝ ක්ලිප් එක මම මෙතන නවත්තනවා. මම වැඩි කතා කරන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට මේක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, මේක දන්නේ නැති අතරේ බලන්න යවන්න. ඉතින් මට පේනවා ඇති මේ ටීම් මට ටීම් එකකින් ඔයගොල්ලෝ ඇවිල්ලා තියෙනවා මේල් එක. ඒ මේල් එක ඔයාලට ඊට පස්සේ අටටම මට පේනවා ඇති මෙතන ස්නැප් කියන ඩෙමෝ එක. ඉතින් මෙතන මම ක්ලික් කරාම අපිට ඒකේ කන්ෆර්ම් කරන්න දෙන්නේ අලුවනේ අතරම. ඉතින් ඒක කියන්නේ ඒගොල්ලන්ගේ සයිට් එකට යන්න අපිට ඒ සයිට් එක ගිහම බලන්න පුළුවන්. ඒ ඇත්තම හොඳ සයිට් එකක් යන්නේ. මොකද ඒ සයිට් එක හරහා ඔයාලට ලොකු බෙනිෆිට් එකක් තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් ඒගොල්ලන්ගේ වීඩියෝස් එහෙම තියෙනවා. කොහොමද ඒක කරන්නේ, කොහොමද පටන් ගන්නෙ, කොහොමද අපි අලුත් එකක් දාන්නේ. ඒ ඔක්කොම ඔයාලට බලාගෙන ඉන්න හැකියාවක් තියෙනවා. ඒගොල්ලන්ගේ මේක හරහා මේ තියෙන්නේ ඒවකින් බලන්න. දන්නේ නැති දෙයක් තියෙනවා නම් යටින් කමෙන්ට් කරන්න. මම ඒකට උත්තර දෙන්නම්. එහෙනම් අද මම ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලෝ ඔක්කොටම ජය වේවා. මම දේශාන් බ්‍රෝ.